මම මංගල කිරියල්ල ඩිප්ලෝමාධාරි කෘෂිකර්ම පර්යේෂණ හා නිස්පාදන සහකාර ගොවිජන සේවා මධ්‍යස්ථානයේ පරගම්මන. අද දවසේ අපි තවත් වැඩසටහනක් එක්ක ඔබත් එක්ක එකහු වෙන්නේ. විශේෂයෙන් මේ දවස්වල රජයේ ක්‍රියාත්මක කරගෙන යනවා ගෙවතු දසලක්ෂයේ සෞභාග්‍ය ගෙවතු ජාතික වැඩසටහන. මම හිතන්නේ ඔබේ අතටත් බීජ කට්ටලයක් බොහෝ දුරට මේ වෙන විට ලැබිලා තියෙන්නේ ඇති. හැබැයි මේ බීජ කොහොමද අපි විශේෂයෙන් තමන් දාන්න ඕන බීජ ටික අපි කොහොමද තමානක් ගෙදර අපේ තියෙන දේවල් පාවිච්චි කරමින් තමානක් දාගන්නේ කොහොමද කියන එක තමයි අද දවසේ අපි ඔබත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට ඉතාමත් අපිට මේ අහක යන ගෙදර තියෙන ඕනම දෙයක් ඒ සඳහා පාවිච්චි කරගන්න පුළුවන්. විශේෂයෙන් තවන් දාන්න අපි පාවිච්චි කරන බීජ වෙන්නේ තක්කාලි, මාළු මිරිස්, බටු වැනි ඉතාමත් කුඩා බීජ තමයි අපි තවානකට දාලා පාවිච්චි කරන්නේ. හැබැයි අපිට ගෙදර මේ අවශ්‍ය වෙන්නේ පැල 25ක් 30ක් නිසා මේ පුංචි භාජනයක් අරගෙන අපිට මේ තවාන සකස් කරගන්න පුළුවන්. ඉතින් අද දවසේ අපි බලමු අපි පාවිච්චි කරන මේ සඳහා පාවිච්චි කරන බඩු මොනවද කියන එක. මේ අපි පොඩි අපිට පුළුවන් මේ වාගේ කිරි හට්ටියක් වාගේ දෙයක් මේ සඳහා පාවිච්චි කරන්න. ඊට පස්සේ අපිට කොම්පෝස්ට් පොහොර පුළුවන් පාවිච්චි කරන්න. මතු පිට පස්, ඊට පස්සේ වැලි, කුන්තාන් පාවිච්චි කරන්න පුළුවන්. මේ කුන්තාන් කියන්නේ දහයිය පුළුස්සා ගන්න ද්‍රව්‍ය තමයි කුන්තාන් කියන්නේ. ඒ ටික අපිට මේ තවන් පාලනය සඳහා පාවිච්චි කරගන්න පුළුවන්. අපි බලමු තවානක් දාගන්නේ කොහොමද කියන එක මම ඔබට පියවරෙන් පියවර පැහැදිලි කරලා දෙන්නම්. අපි එහෙනම් මුලින්ම අද දවසේ අපේ තවන් භාජනයේ පුරවගන්න අමුද්‍රව්‍ය ටික එකතු කරගමු. මුලින්ම අපි කොම්පෝස්ට් පොහොර පංගුවයි, ඊළඟට අපේ මතු පිට පස් පංගුව දා ගන්නවා මේකට. හරි, ඊළඟට අපි මේකට වැලි ස්වල්පයක් එකතු කර ගන්නවා. හරි, ඊළඟට අපේ කුන්තාන් වලින් පොඩි ස්වල්පයක් මේකට එකතු කර ගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක හොඳින් කලවම් කරනවා. අපි තවානක් දානකොට සියලුම අපේ අමුද්‍රව්‍ය හලා ගන්න ඕන. මොකද මේකේ අපද්‍රව්‍ය මොනවා හරි තිබ්බොත් බැරි වෙනවා. ඒක නිසා අපි මුලින්ම ගන්න සියලුම අමුද්‍රව්‍ය ටික හොඳින් සල්ලඩියකින් හලා ගැනීම සිදු කරගත යුතුයි. තවත් මොනවා හරි අපද්‍රව්‍ය මොනවා හරි දෙයක් හම්බුනොත් අපි ඒවා අයින් කරගන්නවා. අපි මේ වාගේ දේවල් කරනකොට අපේ දරුවොත් අපි මේ දේවල් වලට අඬ ගහ ගන්න ඕන. විශේෂයෙන් දරුවෝ මේ වාගේ දේවල් ඉගෙන ගත යුතුයි. විශේෂයෙන් ඔයාලා පෙළ පොතේ පවා අද තියෙනවා තවම් පාලනය කරන්නේ කොහොමද කියන එක. ඒ නිසා එයාලා පුංචි පුංචි දේවල් මෙවෙන් ඉගෙන ගැනීමක් කරනවා. අපි බලමු කොහොමද තවාන සකස් කරගන්නේ කියන එක. අපි මේ තවාන හරි ගස්ස ගන්න භාජනේ අද දවසේ මම පාවිච්චි කරේ කිරි හට්ටියක්. ඔබට මේක සඳහා ඕනම ප්ලාස්ටික් දෙයක්, ගෙදර අහක යන ඕනම දෙයක් මේ සඳහා පාවිච්චි කරගන්න පුළුවන්. මුලින්ම අපි කරගන්න තියෙන්නේ මේකේ සිදුරක් හදාගන්න ඕන. මෙම සිදුර අපි පස්වලින් වැසී යන නිසා පුංචි උළු කැට කෑල්ලක් අරගෙන අපි මේ සිදුර මත තැබීම මුලින්ම සිදු කරනවා. ඉන් පස්සේ අපිට කරන්න තියෙන බොහොම සරල දෙයක්. අපි හදාගත්ත තවම් මිශ්‍රණයෙන් මේකේ තුන් කාලක් එනකන් අපි පුරව ගන්නවා. මේකේ තුන් කාලක් එනකන් මේක හොඳින් පුරව ගන්නවා. හරි, අතින් චූටක් මේක තද කරලා ගන්නවා. මේ භාජනයේ හැටියට අපිට ප්ලාස්ටික්, අපේ ගෙදර තියෙන අහක යන ඕනම උපකරණයක් මේ සඳහා අපිට පාවිච්චි කරගන්න පුළුවන්. හරි, අපි ඊළඟට මේකට බීජ දාගන්න එක අපි කරමු. පුතේ කතුර ගන්නකෝ. අපි අපේ බීජ පැකට් එක අපි එක කොනකින් කපා ගැනීම කරනවා. අද දවසේ අපි මේ සඳහා මාළු මිරිස් බීජ දාන එක කරමු. පුතේ වතුර භාජනෙත් ගන්නෝ. හරි, අපි බීජ දාන්න කලින් තෙතමනය මේකේ තෙත් කිරීමක් කරන්න හොඳට. අපි අපේ තවන් දාන භාජනේ තෙත් කිරීමක් කරනවා.
ඊළඟට අපි පැකට්ටකින් අපි බීජ ඇට සල්ව සාමාන්‍යයෙන් අපේ ගෙදරකට අවශ්‍ය වෙන්නේ බීජ පැල 25ක් විතර ඉතා පොඩි ප්‍රමාණයක් නිසා ලොකු ප්‍රමාණයක් ඔය වෙලාවත් දාගන්න එපා මේ වගේ භාජනයකට බීජ ඇට 25ක් විතර අවශ්‍ය වෙන නිසා අපි බීජ ටික අපි මේ තවාණෙට අපි දාගන්න එක කරනවා අපි බීජ දාගත් අවසන් වුණාට පස්සේ අපි හදාගත්ත තවම් මිශ්‍රණේ පොඩි ස්වල්පයක් අරගෙන ඉවරලා අපි මේක උඩට දැමීම කරනවා අපේ බීජ ඇට ටික වැහෙන්න තුරු ඉන්න අනතුරු අපි මේ උඩ අපි දාපු පස් ටික පොඩ්ඩක් තෙත් වෙන්න හිමීට වතුර ස්වල්පයක් ස්ප්‍රේ කර ගැනීම කරනවා මේකට අපි මේ වාගේ විනිවිද පේන පොලිතින් එකක් අරගෙන ඉවර වෙලා අපේ මේ භාජනේ උඩින් තියලා අපි රබර් බෑන්ඩයක් වැනි දෙයක් පාවිච්චි කරලා මේක සම්පූර්ණ සීල් කර ගැනීමක් කරනවා. මේ වාගේ අපිට සීල් කර ගැනීමක් කරගන්න පුළුවන්. මේකෙදි අපි බලාපොරොත්තු වෙන්නේ ඇතුලේ උෂ්ණත්වය පාලනය වීමක් තමයි. ඒ වාගේම බීජ ටික එක විදිහට පරෝහණය වෙනවා නැත්නම් බීජ කණු කැපීමක් මේ හරහා සිද්ධ වෙනවා. මේකේ හොඳට මතක තියාගන්න ඕන මේ විදිහට අපි තියන්නේ දින 3ක කාලයක් විතරයි. ඊට පස්සේ දින 3කින් පස්සේ මේක ඇරලා බලලා බීජ පරෝහණය වෙලා තියෙනවා නම් අහපව් සැරයක් වතුර පොඩ්ඩක් මේක තෙත් කරලා ඉවරලා තව උපරිමේ දින 2ක කාලයක් අපිට මේක මෙසේ වහලා තියලා දින 2කින් මේක සම්පූර්ණයෙන්ම ඇරලා ටිකින් ටික අපි අපේ අවුවට නැත්නම් අපේ එළියට මේක ටිකින් ටික මුදා හැරලා විශේෂයෙන් මතක තියාගන්න ඕනම දේ තමයි තක්කාලි සලාදයි නම් සති 2යි අපි අපේ තවන් කාලේ තවානේ තියෙන්න ඕන සති 2 කාලයක් පමණයි. සති 2කින් පස්සේ අපි ශේෂ්ත්‍රයේ හිටවන්නම ගන්න ඕන. ඊට අමතරව මාළු මිරිස්, මිරිස්, බටු ආගේවා සති 3ක 4 කාලයක් අපිට පුළුවන් මේ තවානේ තියාගන්න. මම නම් කියන්නේ සති 3කින් පස්සේ ඒක ශේෂ්ත්‍රයේ හිටව ගන්න පුළුවන් නම් බොහොම වටිනවා. අපි කුඩා පැලයක් ශේෂ්ත්‍රයේ හිටවන තරමට තමයි අපිට හොඳ අස්වැන්නක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. තවානක් සකස් කරගන්න හැටි, gederedi කරගන්න හැටි තමයි අපි දවස් අපි සාකච්ඡා කරේ. ඉතින් විශේෂයෙන් මේ ගෙවතු දසලක්ෂේ සෞභාග්‍ය ගෙවතු වැඩසටහන යටතේ ඔබත් හැමෝම වාගේ මේ විදිහට පුංචි තවානක් gederක දාගන්න සිදු කරන්න. විශේෂයෙන් අද අපිට ගොඩක් පැමිණිලි ලැබෙනවා අපි ගෙදරට ගේන එළවලු වල ඒ බීජ පාවිච්චි කරාට පැලවෙන්නේ නැහැ නේ කියන එක. ඇත්තම අද ගොඩක් අපිට වෙළඳ පොලෙන් ගන්න වෙලා තියෙන්නේ හයිබ්‍රිඩ් එළවලු වල බීජ. ඒක නිසා තමයි ඒ කාරණේ තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් ඔබ ප්‍රදේශයේ තියෙන ළඟම තියෙන ගොවිජන සේවා මධ්‍යස්ථානයේ අලවි සැලට ගියොත් ඔබට ප්‍රමිතිගත බීජ මිලදී ගැනීමට පුළුවන්. ඒ බීජ මිලදී අරගෙන ඔබත් මේ වගේ පුංචි තවානක් දාගන්න කටයුතු කරන්න.